राजांगणे प्रदेशे पदिंचिव सिटी सागर लक्ष्मण तिलकरत्न कुवैत राज्यबला मिरटिन पिटत्त गोस् तिबुणे तम दरुवन देदेनागे अनागते गैन दहसक बलापोरोत्तु पेर दरिवाई ए अनुव तेवरक कुवैत राज्यट गोस् तिबु सागर अवसन वतावट पिटत्त तिबुणे 2022 वसरे ओक्टोबर मस 25 वनिदाई कुवैटी जहरा प्रदेश होटलेक आहार एनोम बेदाहरीन कुलस कटियुतुकल सागर पसुगिय जनवरी मस नववेनिदा अलुयम हतरट पमन आहार एनोमक लबादीम संधा पिटत्तु गोस् तिबेनवा केसे वेतत यायुतु मार्गे सह आहार भारदीयतु स्थाने निवरदि नोवीम हेतुवेन ओहु एनोवम लबादीम प्रमाद वी तिबुना ए हेतुवेन आहार एनोवम भारदुन पुद्गलया उरणवी सागरट बेनवेदी अति अतर एम अवस्थावेदी वेनत वाहनयकिन पमन किसियम पुद्गलयेकु ඔහුට වෙඩි තබා තිබෙනවා තුවාල ලැබූ සාගර ශල්‍ය කර්මයකටද භාජනය කළ අතර මේවන විට ඔහු සිටින්නේ දැඩිසේ රෝගාතුරවයි ලොකේෂන් වැරදිට තමයි මම දාලා තිබ්බේ ඊට පස්සේ වෙන වෙන තැනකට ගිහිල්ලා ඌට කතා කරලා ඔබේ ළවි ලොකේෂන් නේද තමයි මම ඕඩර් එක ගියේ ඕඩර් දෙන්න වාහනේ බලා ඕඩර් එකක් ගිහිල්ලා ගියා කියනකොට ඌ ආයෙත් මට වෙඩි තිබ්බා ඕඩර් එක පරක්කු වෙයි ඊට පස්සේ මම ආතල් ඉතියා කියලා බයි වාහනේ ගොඩේන වාහනේ පදගෙන ආවා අවිල්ල මට එන්න බැ ස්පේන් නැහැ तम अनागत सार्थक अदिटन विदेशगत सागर मेवन पत्व अति तत्व हेतु ओहे बिरीद सह दरुत पत्व एते दड़ असरण भावे घटाई ඩරේ මනසේ වෙඩි තිබ්බා කියලා මම කිව්වා ඊට පස්සේ හුන් 40ක් විතර දාලා තියෙනවා කියලා කිව්වා දරුවෝ දෙන්නේ කිස්කෝල යනවා අපිට වෙන රසාව කරන්නේ නැහැ අද මල් ගැ කිසිම නැහැ ඉඳන් මේ බල්දර ගෙම ලා සෙටින්නේ අපිට මේ සාදානයක් ඉෂ්ට කරලා දෙලා මගේ මාත්‍යා ඉක්මනට ලංකාවට එවන්න කියලා තමයි මම ඉල්ලා සිටින්නේ පන්ති යන්නයි ස්කෝලේ වැඩ ඔක්කොම කරේ තාත්තා තමයි තාත්තා ඉක්මන ලංකාවට ගෙන්නලා සාදානයක් අපේ ශ්‍රී ලාංකික ශ්‍රමිකයන්ට බල්ල බලල්ලු වගේ එහෙම වෙඩි තියන්න දෙන්න පුළුවන්ද රට යනකොට රට වෙරුවෝ එතකොට අපේ එම්බසි එකකින් මොකද්ද මේ වෙනකන් ගත්ත ක්‍රියාමාර්ගය ඒක කතා කරා ලේබර් කොන්සලට ඒගොල්ලෝ කරාරින්න හරියට උත්තරයක් දෙන්නේ නැහැ අපිට සාධාරණයක් වුණ නැත්නම් අපි ජාත්‍යන්තර මානිකම් මරා යනවා